කඩේට ගිහින් සබන් කෑල්ලක් ඉල්ලුවාම මුදලාලි දෙන ටෝක්. අයියෝ අද නම් දවසම මූසල පාටයි. උදේම කඩේට ආවේ ගුණපාලයනේ. ඕක හෙන මූසල එකා. ආ මුදලාලි කොහොමද ඉතින් සබන් කෑල්ලක් ගන්න කියලා ආවේ? ආ කොල්ලෝ සබන් නම් තියෙනවා. ඇඟේ ගාන එකක්ද ඕනි? අනේ නෑ මුදලාලි පුකේ ගන්න ගඳ ගහනවනේ. Oh my God! Wow! මෙන්න පුතා මේක ගාපන් ගාලා හොඳට අතුල්ල ගනි. ගඳ යයි. Oh my God! හරි හරි මුදලාලි විහිළුවක් කරේ ඔයාලට පොඩ්ඩ ගන්න බෑ මල්ල පනිනවනේ.